समन्थ चक्रालेषु अत्र गच्छन्ति देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सर्गमुखदं धम्मश्रवण कालो अयं भदन्ता धम्मश्रवण कालो अयं भदन्ता धम्मश्रवण कालो अयं भदन्ता साधु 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 नमो तस्से भगवतो अरहतो सम्मा सम्बुद्धस्से नमो तस्से भगवतो अरहतो सम्मा सम्बुद्धस्से नमो तस्से भगवतो अरहतो सम्मा सम्बुद्धस्से साधु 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 වාසනාවන්ත පින්වතුනි අද හැම දිනෙකම බෞද්ධ මාධ්‍ය ජාලය ඔස්සේ තමන්ගේ ජීවිතේට ධර්ම ශ්‍රවණමේ වශයෙන් ධර්ම දානමේ වශයෙන් මහ විශාල පිනක් තමන්ගේ ජීවිතේ එකතු කරගන්න දවසක්. ඒ නිසා පින්වතුනි මුලින්ම හිත හිතා සතුටටපත් වෙන්නට ඕන. අපේ ජීවිතේ කොයිතරම් දුර්ලභ කොයිතරම් වටිනා ධර්ම දේශනාවක්ද මහානීය පිනක්ද අපි මේ රැස් කරගන්නේ කියන කාරණේ ගැන සිහි කර කර සතුටු වෙන්නට ඕන. පින කියන එක අපේ ජීවිතේට වටිනාම දෙයක්. පින කියන එක අපේ ජීවිතේට අවශ්‍යම කාරණයක්. අපි දන්නා මේ බුද්ධ ශාසනය තුළ ධර්මය අවබෝධ කරගන්නත් නිවන් දකින්නත් පින සම්පූර්ණ වෙන්නට ඕන. පාරමී සම්පූර්ණ වෙන්න ඕන කියලා. මේ පාරමී අතර තියෙන්නේ ධර්මාවබෝධයම අරමුණු කරගෙන රැස් කරගන්න ඉන්ද්‍රිය ධර්ම, ගුණ ධර්ම, ඊළඟට දානය කියන්නේ දාන පාරමිතාව කියන සම්පූර්ණම පින. නිවනම අරමුණු කරගෙන රැස් කරගන්න පින තියෙනවා. සීලය කියන්නේ පින අතර ත්‍රිවිධ පුණ්‍ය ක්‍රියා කියන්නේ දාන, සීල, භාවනා. එතකොට සීල පාරමිතාව තුළින් රැස් වෙන්න පින. භාවනාව තුළින් රැස් වෙන්න පින. එතකොට මේ වගේ නිවන් අවබෝධය අරමුණු කරගෙන රැස් කරගත්ත පින තියෙන්නට ඕන. එහෙම පින සම්පූර්ණ වෙච්ච කෙනාට සමහර වෙලාවට එක ගාථාවක් ඇති නිවන් දකින්න. දැන් බලමු අපි මේ බුද්ධ ශාසනයේ අග්‍රම දායකයා ගැන. බුදුරජාණන් වහන්සේගේ කාලේ බුදු කෙනෙක් වෙනුවෙන්ම පිරුම් පුරාගෙන එන මහා පින්වන්තයි ලෝකෙ පහළ වෙන්නේ. ඒ අතර සුදත් සිටුවරයා අනාථපිණ්ඩික සිටුතුමා කියලා කියන්නේ බුදු කෙනෙක් වෙනුවෙන්ම කල්ප ලක්ෂයක් තිස්සේ පෙරම් පුරාගෙන ආපු මහා පින්වන්ත කෙනෙක්. එදා රජගහ නුවර බුදුරජාණන් වහන්සේ වැඩ සිටියේ වේළුවනාරාමයේ. මේ සුදත් සිටුවරයා සවැත් නුවර ගම වුණාට සවැත් නුවර තමයි තමන්ගේ සිටුමැදුර නගරේ තියෙන්නේ. හැබැයි රජගහ නුවර සුමිත්ත කියලා තමන්ගේ මිත්‍රයෙක්ගේ නිවසට නිතර ව්‍යාපාර කටයුතු සඳහා යනවා. මෙහෙම ගිය අතරේ තමයි එදා ආහාර ගන්නකොට තමයි රාත්‍රී දැනගත්තේ බුදු කෙනෙක් පහළ වෙලා. බුදුරජාණන් වහන්සේ නමක් පහළ වෙලා වේළුවනාරාමේ වැඩ ඉන්නවා කියලා එදා රාත්‍රී මේ අය කතා වුණා. බුද්ධෝ කියන වචනේ කනට වැටෙනකොටම අර පෙර සංසාරේ දිනු කරන ලද පාරමී වෙන පුණ්‍ය ශක්තිය මතුවුණා. පුදුම ආසාවක් ඇති වුණා. දැන් අර බුද්ධ කියන වචනේ දැනගත්ත වෙලේ ඉඳන් ගෙදර අයගෙන් අහනවා උන්වහන්සේ කොහොම කෙනෙක්ද? උන්වහන්සේගේ ස්වරූපේ කොයි වගේද? මොන වගේ ගුණද තියෙන්නේ? මිනිස්සු බුදුරජාණන් වහන්සේ ගැන මොන විදියටද කියන්නේ? කතා වෙන්නේ? උන්වහන්සේ මොන වගේ ධර්මයක්ද දේශනා කරන්නේ? ඔය කරුණ අහනවා. එතකොට මිනිස්සු කියා හිටියා සිටුතුමනි උන්වහන්සේ නිකලස් කෙනෙක්ලු. රාග දේශ මෝහ වලින් මිදිච්ච කෙනෙක්. ඒ නිසා අරහං කියලා මිනිස්සු උන්වහන්සේව හඳුන්වනවා. කිසිම ගුරුවරයෙකුගේ උපදේශයක් නැතුව තනියම ධර්මය අවබෝධ කරගත්ත කෙනෙක්. ඒ නිසා සම්මා සම්බුද්දයි කියලා මිනිස්සු හඳුන්වනවා. විද්‍යාචර්ණ සම්පන්න විද්‍යාචන උන්වහන්සේ තුල තිබ්බ අවබෝධ ඥාන. කල්ප ගණන් පෙර ජීවිත බලන්න පුළුවන්. බුද්ධේ නිවාසානුස්සති ඥාන. කෙනෙක් මරුණට පස්සේ කර්මානුරූපී උපත කරා යන ආකාරය දකින්න පුළුවන් චතුප්පාත ඥාන. ඊළඟට දෙවියන් ධක්මයන් පවා කතා දස් කරන ඒවා
අහන්න පුළුවන්. දිබ්බ සෝත, දිබ්බ චක්කු කියන්නේ දුර ඈත තියෙන දේවල්. සාමාන්‍ය පෙනීමේ හැකියාව ඉක්මවා ගිහිල්ලා දිවසක් තියෙනවා. දිව්‍යයන් ධක්මයන් පවා දිව්‍ය ලෝකවල වෙන දේවල් පවා දකින්න පුළුවන් දිවස් නුවණ. ඒකට කියනවා දිබ්බ චක්කු. ඊළඟට කෙනෙකුගේ හිත කියවන්න පුළුවන් පරචිත්ත විඥාන ඥාන. ඒ වගේම ඊර්ධිවිද ඥාන තියෙනවා මේ විදිහේ ප්‍රාතිහාර දක්වන්න පුළුවන්. ඒ වගේම බුදු කෙනෙකුට පමණක් සාධාරණ ඉන්ද්‍රිය පරිවර්තී ඥාන ආදී අනන්ත බුද්ධ ඥාන පිහිටලා තියෙනවා. බුදු කෙනෙකුට පමණක් පිහිටනේ. ඒ වගේම ආසවක්ඛේ ඥාන මේ වගේ මේ ඥානයන්ගෙන් යුක්තයි. ඒ නිසා උන්වහන්සේට විඥා කියන චරණ කියන්නේ අවබෝධයට ගැළපෙන සීලයකින් යුක්තයි. මේක සීලවත්ම කෙනා. ඒ විදිහට දැන් බුදු ගුණ ගැන එකින් එක අහගත්තා. ඊළඟට අහන තව මොනවද උන්වහන්සේ ගැන කතා වෙන්නේ මිනිස්සු. එතකොට කියනවා ඒ විතරක් නෙවෙයි ලෝකේ තියෙන සුන්දරම මාර්ගය හොයාගෙන නිවනටපත් වෙච්ච කෙනා කියලා සුගත කියලා මිනිස්සු හඳුන්වනවා. ඒ වගේම මේ ලෝකේ ගැන විතරක් නෙමෙයි කාම ලෝක, රූප ලෝක, අරූප ලෝක, දසදහසක් ලෝක ධාතු මේ විශ්වය ගැන පරිපූර්ණ අවබෝධයකින් වැඩ ඉන්න කෙනෙක්. ඒ නිසා ලෝකවිදූ කියලා කියනවා. අනුත්තර පුරුෂ ධම්ම සාරති ඕනම නපුරු දරුණු අකීකරු කෙනෙක් ධර්මයේ තුල දමනය කරලා හික්මවන්න දක්ෂ කෙනෙක්. ඒ විතරක් නෙමෙයි දේව මිනිසුන්ගේම ශාස්ත්‍රවරයා සත්තා දේව මනුස්සාන දෙවියන්ටත් මිනිසුන්ටත් නිවන් මඟ පෙන්වන ශාස්ත්‍රඥ වහන්සේ. බුද්ධ කියන්නේ Taman අවබෝධ කරගත් ධර්මයේ ලෝකයට දේශනා කරලා ගුරු මුස්ති නැතුව Tamanගේ කොටස කියලා හංගගන්නේ නැතුව දෙවිනිස් ලෝකයා ගැන කරුණාවෙන් Taman අවබෝධ කරගත් යමක් නැත්නම් ඒ සියල්ල ලෝකයට දේශනා කරා. ඊළඟට මේ ලෝකෙම ඉන්න පින්වන්තම කෙනාලු භගවා භාග්‍යවන්ත කෙනෙක්ලු කියලා දැන් ඔය බුදු ගුණ ගැන දැනගත්තා. එදා රාත්‍රියේ නිින්දට ගියාට බුදු ගුණව සිහි වෙනවා. එකින් එක බුදු ගුණ අරමුණු කරගෙන මේ දැනගත්ත විතරයි. තාම බුදුරජාණන් වහන්සේ දැකලත් නැහැ. බුදු ගුණ සිහි කරනවා. බුදු ගුණ සිහි වෙන්න හිත බුද්ධානුස්සතිය තුළ වැඩිලා හිත සමාධිමත් වෙනවා. හිත සමාධි වෙනකොට සමාධි ආලෝකයක් පහළ වෙනවා. මහරය නිදාගන්න ගියාට හිත එළිය වෙලා සමාධි ආලෝකයක් තුලින් පරිසරය එළිය වෙලා හිතට ආලෝකයක් පහළ වෙලා තියෙනවා. බුදු ගුණ සිහි කරන්න හිත ඒකාග්‍රතාවයක් ඇති වෙනවා. තාම මේ බුදුරජාණන් වහන්සේ දැකලත් නැහැ. එදා මහරය අවදි වුණා. හිත උදේ පාන්දර බුදුරජාණන් වහන්සේ දකින්න යනවා කියලා තමයි හිතාගෙන නිදාගත්තේ. හැබැයි නිින්ද ගියාට බුද්ධානුස්සතියම බුදු ගුණ මානසිකාරයෙන්ම නිින්දට වැටිච්ච නිසා මහරය එහෙම ඇස්සරලා බලනකොට බුදු ගුණමයි සිහි වුණේ පරිසරයේ එළිය වෙලා වගේ හිතට පේනවා. සමාධි ආලෝක නිසා. එහෙමම නැකිතලා බුදු ගුණම සිහි කර ඉක්මනට ගේ පිටත් වෙලා ගියා. වේළුවනාරාමේ තියෙන පාර හොයාගෙන ගියා. මෙහෙම යනකොට මුළු පරිසරයම එළිය වෙලා පේනවා. ඉතින් හිතුවා දැන් එළිය වැටලා කියලා බුදු ගුණම සිහි කර යනකොට ටිකක් මහ කැලේ මැදින් වනාන්තරයක් මැදින් යන්න තියෙනවා. මෙහෙම යනකොට පය පැකිලිලා විසිවිලා ගියා. අන්න එතකොට සලින් සමාධිය බිඳුණා. සමාධිය බිඳෙනකොට හිතට තැති ගැනීමක් ඇති වුණා. අර සමාධි ආලෝකය අතුරු දහන් වෙලා අන්ධකාරය පහළ වුණා. මට මොකද්ද මේ උනේ? මං මහ වනාන්තරයක මේ කලේක තනි වුණා නේද මහරාත්‍රී කියලා ලොකු බයක් හිතට ඇති වුණා. ඒ බිය හිතට ඇති වෙනකොටම උක්ෂ දේවතාවෙක් අහසේ ඉඳන් ගාථාවකින් කියනවා සතං අස්සේ සතං අස්සා සතං අස්ස ශරීරත සතං කඤ්ඤා සහස්සානි ආමුත්ත මණි කුණ්ඩලා ඒකස්ස පද වීතිහාරස්ස කලන්නාග්ගන්ති සෝලසීන් කියලා ගාථාවක් ඇහෙන්න අහසින් කිව්වා. ඒ ගාථාවේ තියෙන්නේ සූසත වරණින් සරසපු ඇත්තු ලක්ෂයක් තෑගි දෙනවා. ආභරණ පුරේත ඊළඟට අස්ස රත මේවා ලක්ෂයේ බැගින් ඊළඟට කන්‍යාව ලක්ෂයේ බැගින් තෑගින ඉස්සර රජවරු තවත් රජවරුන්ට තෑගි දීලා තියෙන මේ විදියට. රාජකීය මට්ටමින් තෑගි දෙනකොට ඇතෙකුට ආභරණ පුරවලා ආභරණ පලන්දලා ඇතෙක් තවත් රජ කෙනෙකුට තෑග්ගක් හැටියට යවනවා. එතකොට ඒ වගේ එදා ඒ දෙන තෑගි භෝගවල වටිනාකම ලක්ෂ ගාණින් මිල කරත්
බුදු කෙනෙක් දකින්න බුදු ගුණ සිහි කරමින් තියෙන පියවරක වටිනාකමෙන් 12 කලාවෙන් එකක්වත් ඒව වටින්නේ නැහැ කියලා තමයි මේ ගාථාවේ දෙවියන් කියා හිටියේ. ආයමත් අර බුදු ගුණයක වටිනාකම ගැන ගාථාවකින් ඇහෙනකොටම සමින් බුද්ධානුස්සතියට හිත වැටුණා. ආයෙත් බුදු ගුණ සිහි වුණා. බුදු ගුණ අරමුණු වෙනකොටම සමින් හිත සමාධිමත් වුණා. අඳුර දුරු වුණා. ආලෝකේ පහළ වුණා. ඒ විදිහට තමයි බුදුරජාණන් වහන්සේ දකින්න ගියේ වේළුවනාරාමේ. එදා බුදුරජාණන් වහන්සේ ඉනිදිරි උදෑසන මහා කරුණා සමාපත්තියෙන් බලනකොට දැක්කා සුදත්ත සිටුවරයා ඈතේ ඉඳන් බුදුරජාණන් වහන්සේ හොයාගෙන එනවා. සිටුවරයාගේ හිතේ සිතුවිල්ලක් තියෙනවා. අනේ බුදුරජාණන් වහන්සේ මගේ නම කියලා මට කතා කරනවා නම් එහෙම හිතා එනවා. බුදු ගුණ සිහි කර කර එවැනි සිතුවිල්ලක් හිතමින් එනවා. බුදුරජාණන් වහන්සේ හිමිදිරි උදෑසනම ගන්ධ කුටියේ ඉඳන් එලිමහනට වැඩම කරලා ගහක් යට වේළුවනාරාමයට ඇතුල් වෙන ඒ පාරෙම ගහක් යට වැඩ හිටියා. වැඩ ඉඳලා ඈත තියා සුදත්ත මෙහෙ එන්න කියලා කතා කරා. පුදුමාකාර සතුටක් ඇති වුණා. ඉක්මනට ගිහිල්ලා සිරිපතුල් පිරිමැදමින් නළල තියාගෙන බොහෝම ශ්‍රද්ධාවෙන් බුදුරජාණන් වහන්සේට වන්දනා කරා. එදා මුණ ගැහිච්ච පළවෙනි දවසේම බුදුරජාණන් වහන්සේ දහම් දෙසුවා. ඒ දේශනාව අහලා බුදුරජාණන් වහන්සේ දැකපු පළවෙනි දවසේම ඒ බණ ටික අහලා සෝවාන් ඵලයටපත් වුණා. එහෙම සෝවාන් ඵලයටපත් වෙච්ච සුදත්ත සිටුවරයා එදා දහවල් දානේ තිබුණේ අර සුමිත්‍ර කියන මිත්‍රයාගේ නිවසේ. මේ දානේට සූදානම් වෙලා බුද්ධ ප්‍රමුඛ සංඝයාටම දන් පිළිගන්නලා ඔක්කොම කටයුතු කරලා වන්දනා කළා කියන අනේ ස්වාමීනි මට දැන් බුදුරජාණන් වහන්සේගෙන් තොර ජීවිතයක් නැහැ කිය. මට ධර්මයෙන් තොර ජීවිතයක් නැහැ. මට ශ්‍රාවක සංඝයාගෙන් තොර ජීවිතයක් නැහැ. එනේ ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මම ඉන්නේ සවැත් නුවර කෝටි ගාණක් මිනිස්සු සවැත් නුවර ජීවත් වෙනවා මහ විශාල නගරයක්. මේ සවැත් නුවර මිනිස්යන් ගැන කරුණාවෙන් තථාගතයන් වහන්සේ සවැත් නුවරට වඩිනසේක්වා මම බුද්ධත්වමුක සංඝයා වෙනුවෙන් ආරාමයක් පිළිකලා පූජා කරන්න අවසරයි කියලා අවසර ඉල්ලුවා. බුදුරජාණන් වහන්සේ ආරාධනය පිළිගත්තා. තමන්ගේ ආරාධනය පිළිගත්තට පස්සේ පුදුම සතුටක් ඇති වුණා. බුදුරජාණන් වහන්සේ මගේ ආරාධනය පිළිගත්තා. සවැත් නුවරට වඩිනවා කියන සතුටෙන් එහෙම ව්‍යාපාර කටයුතු පැත්තක තියලා සවැත් නුවරට ආපහු ආවා. මගේ එන ගමනොත් යාළු මිත්‍රයන්ගේ නිවෙස් වලට ගිහිල්ලා මේ පණවිඩේ කිය ඇවිල්ලා සවැත් නුවර නගරේ ඇවිද ගියා. සුදුසු තැනක් තියෙනවද කියලා හොයා ගියා. බුද්ධ ප්‍රමුඛ සංඝයාට ආරාමයක් කරන්න සුදුසු තැනක් හොයා ගියා. මෙහෙම යනකොට ජේත කුමාරයා සතු ඉඩම තමයි දකින්නකොටම මතක් වුණා. මෙතන නම් බොහොම රමණීයයි බොහොම ලස්සනයි. බුදුරජාණන් වහන්සේ ඇතුළු බුද්ධ ප්‍රමුඛ සංඝයාට මෙතන සුදුසුයි කියලා අරමුණු වුණා. බලන්න මේවා සංසාරික පිනට ඒ පාරමී ශක්තියත් එක්ක මේ විශ්වයේ පිහිටන යම් කිසි අපිට හොයාගන්න බැරි වුණාට යම් නියමයන් වගේ. බුදුරජාණන් වහන්සේලාටම පහළ වෙච්ච ස්ථාන 4ක් තියෙනවා. හැම බුදු කෙනෙක්ම සේවනය කර. ඒවට කියනවා අවිදහිත පුණ්‍ය භූමිය කියලා. ඒ අවිදහිත පුණ්‍ය භූමිය අතර හැම බුදු කෙනෙක්ගේම ජීවිතේ වැඩිම කාලයක් වැඩ ඉන්න තැනක් තමයි සවැත් නුවර ජේතවන පුණ්‍ය භූමිය. එතකොට ඒ භූමියේ එදා ඇවිදගෙන යනකොට සුදත්ත සිටුවරයා දකින්නකොටම පෙර බුදුරජාණන් වහන්සේලාට පූජා වෙච්ච අවිදහිත පුණ්‍ය භූමිය එදා කුසල රජතුමාගේ පුතා ජේත කුමාරයාට අයිති ඉඩම. මේ ඉඩම දකින්නකොටම අරමුණු නම් මෙතනමයි සුදුසු කියලා. හොයාගෙන ගියා ජේත කුමාරයාගෙන් ඉල්ලනකොට කුමාරයා කැමති නෑ මේ ඉඩම විකුණන්න. සල්ලි නැති කෙනෙක් නෙමෙයි රජුරුවන්ගේ පුතා. රජුරුව කල්පනා කරා මේක බෑ කියන්නත් බෑ තාත්තගේ හිතවතෙක් නගරේ ඉන්න බොහොම ධනවත් කියලා. ඒ නිසා නොවටිනා මිලක් කියන්නම් කියලා මුළු ඉඩමෙම කහවණු අතුරට කෙනෙකුට අරින්න ඉඩම නම් දෙන්නේ නැtei කිව්වා. ටික වෙලාවකින් ආයිමද කියලා කතා බහ කරලා ගියා. මෙන්න ටික වෙලාවකින් සේවකෙක් දුවගෙන ඇවිල්ලා කියනවා අන්න ඔබේ ඉඩම පිරෙන්න කරත්ත වලින් ගිහිලා කහවණු අතුරලා කිය. ජේත කුමාරයා පුදුමයටපත් වෙලා දුවගෙන ගියා ඉඩම බලන්න. යනකොට සුදත්ත සිටුවරයා කහවණු අතුරලා මුළු ඉඩම පුරාම
පුංචි කොටසයි තව ඉතුරු. දුවගෙන ඇවිල්ලා කිව්වා අනේ ওই කොටසේ අතුරන්න එපා මේ ටික හොඳටම ඇති කිව්වා. ඒ වෙනකොට 18 කෝටියක් අහවණු අතුරලා තිබ්බ ඉඩම. ඒ 18 කෝටියක් අහවණු අතුරලා තමයි ඉඩම මිල දීලා ගත්තේ. ඊළඟට තවත් 18 කෝටියක් වේදම් කරා කුටි සෙනසුන් නිදි කරන්න. බුද්ධ ප්‍රමුඛ සංඝයාට කුටි සෙනසුන් නිදි කරන්න බුදුරජාණන් වහන්සේට වහල 7කින් යුක්ත සත් මහල් ගන්ධ කුටියක් කරේ සඳුන් ලීයෙන් තමයි ගන්ධ කුටිය කරලා පූජා කරේ. එතකොට දැන් බලන්න මේ ස්ථාන ගැන බුදුරජාණන් වහන්සේට ගන්ධ කුටිය පිහිටපු තැනමයි කියනවා අතීත වැඩ සිටියේ බුදුරජාණන් වහන්සේලා ඔය භූමියේම ගන්ධ කුටිය ඉදි වෙලා තිබෙත් එතනමයි කියන්නේ. ඊළඟට ධම්සභා මණ්ඩපයක් දානශාලා කුටි අනෙක් මහරහතන් වහන්සේලාට මේ විදිහට අංග සම්පූර්ණ ආරාමයක් හැටියට මුළු ජේතවනයේ ගොඩනැගිලි ඉදි කරන්න තවත් 18 කෝටියක් වියදම් කරා. ඊළඟට තමන්ගේ හිතවත්ම සේවකයෝ 3 දෙනෙකුට 18 කෝටියක් දීලා කිව්වා මේ මුදල අරගෙන යන්න. ගිහිල්ලා බුද්ධ ප්‍රමුඛ සංඝයා වඩම්මගෙන එන්න කියලා ඒ වඩින උත්සවයේදී හැම නගරයක්ම සරසලා හැම නගරයකම කොඩි සේසත් දජ පතාක නංවලා බුද්ධ ප්‍රමුඛ සංඝයාට ජේතවන පුණ්‍ය භූමිය සංඝ සතරල පූජා කරන උත්සවයේ වෙනුවෙන් තවත් 18 කෝටියක් වියදම් කරා. ඔක්කොම 54 කෝටියක් වියදම් කළා තමයි ජේතවන පුණ්‍ය භූමියේදා බුද්ධ ප්‍රමුඛ සංඝයා උදෙසා සංඝ සතු කළ පූජා කරේ. සුදත්ත සිටුවරයා අනාථපිණ්ඩික සිටුවරයා. එතකොට මේ අනාථපිණ්ඩික සිටුවරයා මෙච්චර දන්පැන් දීගෙන ගියත් අපිට තේරුම් ගන්න ඕන වැදගත්ම දේ තමයි ධර්මයේ පිහිටන කෙනෙක්ගේ තියෙන ඍජු භාවය. අනාථපිණ්ඩික සිටුතුමාගේ නිවසේ බුද්ධ ප්‍රමුඛ සංඝයාට දිනපතාම දානේ පිළියෙල කළ දානශාලාවක් වෙනම වෙන් කරපු කෙනෙක්. භික්ෂුන් වහන්සේලා දිනපතාම 500ක් අනාථපිණ්ඩික සිටුතුමාගේ නිවසට පින්නපාත වඩින. එතකොට මේ වගේ දිනපතා දන් දීපු අනාථපිණ්ඩික සිටුතුමාගේ නිවසට ඉහළින් විමානයක් හදාගෙන හිටිය මිත්‍යා දෘෂ්ටික දිව්‍යාංගනා. මිත්‍යා දෘෂ්ටිකයි. දානයට කැමති නැහැ, පින් කරනවට කැමති නැති දිව්‍යාංගනා. පෙර පිනෙන් දිව්‍ය ලෝකෙ ඉපදුනත් මිත්‍යා දෘෂ්ටිකයි ඉන්නවා, සම්මාදිට්ඨික මිත්‍යා දෘෂ්ටික. බුදුරජාණන් වහන්සේ සිටුමැදුරට වඩිනකොට මේ දිව්‍යාංගනාව යන විමානේ. බුදුරජාණන් වහන්සේ ආපහු වැඩියට පස්සේ විමානේට එනවා අකමැති. එතකොට බලන්න බුදුරජාණන් වහන්සේ මහරහතන් වහන්සේලා සිටු නිවසට වඩිනකොට මඟහැරලා යන මිත්‍යා දෘෂ්ටික දිව්‍යාංගනාවක් හිටියා. මේ දිව්‍යාංගනාව අකමැත්තෙන් හිටියේ සිටුතුමා මේ දන් දෙනවා වියදම් කරනවා මේකට අකමැති, මේක නවත්තන්න කඩාකප්පල් කරන්න විදිහක් නැතුව කල්පනා කර හිටියා. එහෙම ඉන්න අතරේ සිටුතුමාගේ පෙර අකුසල විපාක බලවත් වෙච්ච කාලයක් තිබිලා තියෙනවා. එතකොට කොච්චර කෝටිපතියෙක් වුණත් ප්‍රකෝටිපතියෙක් වුණත් මොනතරම් පින් කරත් පෙර අකුසල් බලවත් වෙනකොට මිනිස්සුන්ට පජමැදුරින් හිටියත් හිඟමනට වැටෙන්න වෙන්න පුළුවන්. අන්න ඒ වගේ සුදත්ත සිටුවරයා අනාථපිණ්ඩික සිටුතුමාටත් පෙර කරපු අකුසල විපාකයක් බලවත් වුණා. මේ තරම් මහ විශාල පින්කම් කර කෝටි ගණන් වියදම් කළ ආරාම හදලා පූජා කළා පින් කරගෙන ආවත් පෙර කරපු අකුසල විපාකයක් තිබ්බ ඊට වඩා බලවත්. ඒ අකුසලේ බලවත් වෙනකොට සුදත්ත සිටුවරයාගේ 18 කෝටියක් කහවණු තන්පත් කරලා තිබ්බේ අචිරවතී ගංගාව අයින ගම්යූර ගබඩාවක හංගලා තිබ්බා. තන්පත් කළා. මහ විශාල ගම් වතුරකින් ඊවත් එක්කම කඩාගෙන අර කහවණු 18 කෝටියක් මුහුදට ගියා. ඊළඟට සිටුවරයා ණයට දීලා තිබ්බා. ඉස්සර ඉතින් බැංකු තිබ්බේ නැහැ. ඒ නිසා ධනෙ පොළොව ඇතුලේ තමයි ගබඩා කරලා තියාගන්නේ. ඊළඟට මිනිස්සුන්ට ධනවත් සිටුවරු කරන්නේ සාධාරණ මිලට මිනිස්සුන්ට පොලියට දෙන. දැන් බැංකුත් කරන්නේ පොලියට දෙන එක. ඒ වගේ මිනිස්සුන්ට අරගෙන මිනිස්සුන්ට පොලිය දෙනවා. ඒවා තවත් ඉහළ තැන්වල ආයෝජනය කරනවා. ඒ වගේ ධනවත් සිටුවරයෙක් වෙච්ච සුදත්ත සිටුවරයා මිනිස්සුන්ට පොලියට දීලා තියෙනවා. සිටුවරයාට අගහිඟකම් එනකොට පොලියට ගත්ත මිනිස්සු කරේ නොදී හිටියේ. තවත් 18 කෝටියකට ආසන්න මහ විශාල ධනයක් ණයට ගත්ත මිනිස්සු පොලිය නොදී මගහැරියා. දැන් ඔහොම වෙනකොට
සුදත්ත සිටුවරයට ටික ආදායම නැති වෙලා සිටුවරයටත් කාඩි හොදි නියුදුහාලුයි කන මට්ටමටපත් වුණා. දැන් සුදත්ත සිටුවරයා බොහොම ප්‍රණීත විදියට දන් දීපු සිටුවරයා දැන් දන් දෙන්න අමාරු. එදාට පුංචි ආදායමක් ව්‍යාපාර වලින් හම්බෙනවා. ඒකෙන් තමන්ගේ සිටුමදුර නඩත්තු කරගන්නවත් විදිහක් නැහැ. ඉතින් බොහොම දුකසේ කාඩි හොදි නියුදුහාලුයි තමයි ආහාර කරගන්නේ. ඒ දන් දෙන එක නැවතුනේ නැහැ. භික්ෂුන් වහන්සේලා බුදුරජාණන් වහන්සේට ගිහින් කියනවා අනේ ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ සුදත්ත සිටුවරයට අනාථපිණ්ඩික සිටුතුමාට මේ දවස්වල බොහොම අමාරු කාලයක් කියලා. ඒ නිසා අපි සිටුතුමාගේ නිවසට පින්දපාත වඩින්න නැතුව අපි වෙනත් ප්‍රදේශයකට පින්දපාත වඩින්න ගහුවා. බුදුරජාණන් වහන්සේ වදාලා එහෙම කරන්න එපා කිව්වා. සිටුතුමා ওই දන් දෙන්නේ Tamanට නැති වුණත් පින සලකාගෙන පුළුවන් විදියට දන් දෙනවා කියලා. ඒ නිසා ඒ දිනදී ගොරෝසු දෙයක් වුණත්, පළි දෙයක් වුණත්, කාඩි හොදි නියුදුහාලු වුණත් ගිහිල්ලා ප්‍රතිවික්ෂා කළ එක වළඳන්න කියලා. සිටුතුමාට ඒ හිත පහදින විදිහට කොච්චර අගහිඟකම් තිබුණත් පුළුවන් විදිහට දන් දෙයි කිව්වා. වෙනදා විදිහටම පින්දපාත වඩින්න කිව්වා. ඉතින් භික්ෂුන් වහන්සේලා ඒ පින්දපාත වැඩියා. සිටුතුමා වෙනදා ප්‍රණීත විදිහට දන් දුන්නට පින්දපාත වඩින භික්ෂුන් වහන්සේලාට දෙන්නේ කාඩි හොදි නියුදුහාලු. සිටුතුමා කන්නේත් ඒ. දැන් මෙහෙම වෙනකොට සිටුතුමාගේ තිබ්බ ගබඩාවේ මාලිගාවේ තිබ්බ ගබඩාර සිටුමදුරේ තිබ්බ ගබඩාවලත් මුදල් හිඟ වෙලා අඩියටම හිස් වුණා. දවසක් සිටුතුමා කාමරේ නිදාගෙන කල්පනා කරනකොට මොකද්ද මට මේ වුනේ කියලා හිතනකොට අර දිව්‍යාංගනාව කල්පනා කරා දැන් නම් හොඳ වෙලාව සිටුතුමාව විනාශ කරන්න. සැනින් සිටුතුමාගේ කාමරේ පෙනී හිටියා දිව්‍ය සලුපිලි ඇඳගෙන බබලි දිව්‍යාංගනාවක් විදියටම බොහෝම තේජාන්විතව පෙනී හිටියා. සිටුතුමා ඔබ කවුද කියලා. එතකොට කියනවා මම ඔබේ නිවසට ඉහළ අහසේ විමානයක් හදාගෙන ඉන්න දිව්‍යාංගනාවයි කියලා. සිටුතුමා අහනවා දිව්‍යාංගනාව ඔබ මා ඉදිරියේ පෙනී හිටියේ. සිටුතුමාට අවවාදයක් කරන්න කියන්නේ ආවේ. එතකොට සිටුතුමා කියනවා හැබැයි ඔය අවවාදෙ මම පිළිගන්නේ ධර්මයට එකඟ නම් විතරයි කියලා. කියන්න කලින්ම සිටුතුමා කිව්වා ඔබ දෙන අවවාදෙ මම පිළිගන්නේ ධර්මයට එකඟ නම් විතරයි කියලා. එතකොට මේ දිව්‍යාංගනාව කියලා සිටුතුමනි තාමත් ලැජ්ජ නැද්ද කියලා හෙව්වා. දන් දීලා නැත්තර නැති වුණා නේද කියලා හෙව්වා. ගබඩාවල තඹ සපයක් නැහැ කිය. රන් කහවණු තියා තඹයක් නැහැ කිය. ඔක්කොම ගබඩා හිස් වෙලා තාමත් දන් දෙනවද කියලා හෙව්වා. ඒ වචනේ කියනකොටම සිටුතුමා කියනවා මගේ දෑහැට නොපෙනී මගේ හතර සීමාවෙන්වත් ඉන්නතු වහාම මෙතනින් යනවා යන්න කිව්වා. ඒ විදිහට සිටුතුමා එතනින් ඒ අණ දීලා පැන්නුවාට පස්සේ අර දිව්‍යාංගනාවට විමානෙට යන්න බෑ. විමානෙන්න අවසරේ නෑ දැන්. මොකද සිටුතුමාගේ නිවසට ඉහළ තමයි අහස විමානේ බැඳගෙන ඉන්නේ. එතකොට සිටුතුමා මගේ හතර සීමාවක් ඉන්නතෝ යනවා යන්න කියලා මෙතනින් පැන්නුවා. දිව්‍යාංගනාව අහස විමානේ හිටියත් සිටුතුමා තමයි පින්වන්ත සෝවාන් වෙච්ච කෙනෙක්. සිටුතුමා මාර්ගඵලලාභී කෙනෙක්. සිටුතුමාගේ අවසරේ නැති වුණාට පස්සේ විමානෙට ය아가න්න බෑ. දැන් දිව්‍යාංගනාව ගියා සක්‍ර දෙවියෝ හම්බෙන්නේ ඉස්ලාම ගිහිල්ලා ඒ ප්‍රදේශයට අධිග්‍රහිත දෙවියන්ගෙන් ගිහිල්ලා වෙන විමානයක් කෙල්ලුවා. ඒ දෙවියන් කියා හිටියා මට වෙන විමානයක් පෙන්වන්න පුළුවන් කමක් නැහැ. ඒකට සතරවරන් දෙවියන්ගෙන් අවසර ගන්න ඕන කියලා. සතරවරන් දෙවියන් ඉදිරියේ ගිහිල්ලා වෙනත් විමානයක් කෙල්ලුවා. සතරවරන් දෙවියෝ කියනවා අපිට ඒක කරන්න බෑ. සක්‍ර දෙවියන්ගේ අවසරේ පරිදි තමයි වෙන විමානයක් ලැබෙන්නේ. ඒ වෙලාවේ මේ දිව්‍යාංගනාව සක්‍ර දෙවියෝ මුණ ගැහෙන්න ගියා. ගිහිල්ලා සක්‍ර දෙවියන් ඉදිරියේ පෙනී ඉඳලා බගෑපත්ව ඉල්ලා හිටිය අනේ සක් දෙවිඳුනේ මට දැන් ඉන්න තැනක් නෑ මගේ විමානයට ය아가න්න බෑ ඒ නිසා මට වෙනත් විමානයක් දෙන්න කිව්වා. සක්‍ර දෙවියෝ බැලුවා මොකද්ද කාරණේ කියලා හොයලා බලනකොට මේ මිත්‍යා දෘෂ්ටික දිව්‍යාංගනාව ධර්මයට විරුද්ධ ප්‍රකාශයක් කළ සිටුතුමා එළවලා. ඒ වෙලේ සක්‍ර දෙවියන් අනකරා මේ දිව්‍යාංගනාවට යම් බල සම්පන්නකමක් තියෙනවා දේව අණ ලබා දුන්නා. දෙවියන්ගේ අණින්
ඔබ ගිහිල්ලා ඔබට වෙන කිසිම විමානයක් නැහැ කිව්වා. ඔය දිව්‍ය ආත්මෙ ඉන්න තාක්කල් ඔබට විමානේ තියෙන එතන විතරයි කිව්වා. ඒ විමානෙට යන්න නම් ඔබ ඊට පෙර කළ යුතු කරුණු ටිකක් තියෙනවා කිව්වා. ඒ තමයි මහා සාගරයට ගහගෙන ගිය 18 කෝටියක් වෙන සිටුතුමාගේ අර රන් කහවණු ටික දෙවියන්ගේ අවසරය දෙනවා. ගෙනල්ලා ආයමත් සිටුතුමාගේ ගබඩාවට පුරවන්න කිව්වා. ණය නොදී ඉන්න ණයකාරයෝ ඉන්නවා. සිටුතුමාගේ ණයට අරන් ණය නොදී ඉන්න අය ඉන්නවා. අන්නේ අය ඉදිරියේ පෙනී ඉඳලා ණය ආපහු ගෙනත් දෙන විදිහට කරුණු සලස්සන්න කිව්වා. සිටුතුමාට ආයමත් නොදී ඉන්න ණය ලැබෙන්න සලස්සන්න ඕන කිව්වා. ඊළඟට කියා හිටියා මහා සාගරයේ තියෙනවා අයිතිකාරයෙක් නැති සම්පත් තියෙනවා. මුතු මණික් සක්සිලා ආදී වටිනා මණික් වර්ග සම්පත් තියෙනවා. මොහොතේ අයිතිකාරයෙක් නැහැ. අන්න ඒවා ගෙනහල්ලා සිටුතුමාගේ ගබඩාවට පුරවන්න. ඔන්නේ ටික කරලා අවිල්ලා සිටුතුමාගෙන් සමාව ඉල්ලන්න ඕන කිව්වා. එතකොට සිටුතුමා සමාව දුන්නොත් ඔබට ඔබේ විමානයට යන්න අවසරය ලැබෙනවා කිව්වා. ඔන්න සක්‍ර දෙවියන් නියෝග කරපු කාරණේ. ඒ වෙලාවේ දෙවියන්ගේ අවසරය ලැබුණා. මේ දෙවියන් ගිහිල්ලා මොකද කරේ? අර මහා සාගරයට ගිය 18 කෝටියක් කහවණු දෙවියන්ගේ ඊර්දි බලයෙන් ගෙනහලා අර සිටුතුමාගේ ගබඩාවලට පිරෙව්වා. මොකද සක්‍ර දෙවියන්ගේ අවසරය පරිදි ලැබෙච්ච දෙයක්. ආපහු අර ඔක්කොම ගෙනල්ලා පිරෙව්වා. ඊළඟට අර ණයට අරගෙන ණය නොදී ඉන්න මිනිස්සු ඉන්නවා. ඒ අය ඉදිරියේ පෙනී හිටියා. මිත්‍යා දෘෂ්ටික දිව්‍යාංගනා බය කරන්න හරි පුළුවන්. පෙනී ඉඳලා අර මිනිස්සුන්ව බිය ගන්නලා ආපහු ණය අරන් නොදී ඉන්න අයගේ ණය දෙන විදියට ක්‍රමේ සලස්වුවා. දැන් මිනිස්සු ආපහු ගෙනල්ලා අර ණය පොලියත් එක්කම ගෙනල්ලා බාර දීලා ගියා. දැන් සිටුතුමාට නොසිතපු විදියට ලැබෙනවා. ණයට අරන් මගාවින මිනිස්සු ණය ගෙනත් දෙන්න. සිටුතුමා දන්නෙත් නැහැ කොහොමද මේක වෙන්නේ කියලා. අන්තිමට මහා සාගරයේ තියෙන වටිනා අයිතිකාරයෙක් නැති දේවල් ගෙනල්ලා සිටුතුමාගේ ගබඩාවට පුරවලා සිටුතුමා ඉදිරියේ ආයමත් ඇවිල්ලා පෙනී හිටිය අය සක්‍රාත්. සිටුතුමා ඇහුවා ආයමත් ධර්මයට විරුද්ධ දෙයක් කියන්නද ඔය ආවේ කියලා. කියනවා අනේ නෑ සිටුතුමනි මම සමාව ඉල්ලන්නයි කිය මේ ආවේ. එතකොට සිටුතුමා කියනවා මගෙන් සමාව අරගෙන වැඩක් නෑ කියලා. ඔබ නින්දා කරේ මගේ ශාස්ත්‍රඥ වහන්සේට. ඒ නිසා ඔබ සමාව ගන්න ඕන. මගේ පියාණන් වහන්සේගෙන් සමාව ගන්න ඕන. හරි මම සමාව ඉල්ලන්නම් කිය. සිටුතුමනි ඔබේ මුහුදට ගිය මේ කහවණු ණය නොදී ඉන්න දේවල් ඔක්කොම මං දෙවියන්ගේ අවසරේ පරිදි ගබඩාවට පිරලා කිය. සිටුතුමා ගිහින් බලනකොට ඒ ඔක්කොම ගබඩාවල පිරීලා සිටුතුමාට බොහොම සතුටුයි. පසුවදා බුද්ධ ප්‍රමුඛ සංඝයාටම දානෙට ආරාධනා කරා. බුදුරජාණන් වහන්සේ විශාල සංඝ පිරිසක් සමග දානෙට මාලිගා මේ සිටුමැදුරට වැඩම කරපු වෙලාවේ අර මිත්‍යා දෘෂ්ටික දිව්‍යාංගනාව ඉදා බුදුරජාණන් වහන්සේ ඉදිරියේ පෙනී හිටිය සමාව ගන්න. සිටුතුමාගේ අවසරේ පරිදි. මොකද විමානෙට යාගන්න බැරි නිසා. පෙනී ඉඳලා සමාව ඉල්ලනකොට බුදුරජාණන් වහන්සේ බැලුවා මේ දිව්‍යාංගනාව මිත්‍යා දෘෂ්ටික වුණත් පෙර සසරේ කරපු පිනක් තියනවාද කියලා බලනකොට පෙර ආත්මයක පසේ බුදු කෙනෙකුට දානයක් දීලා කරගත්ත පිනක් තියෙනවා. අන්නේ පින මතුවෙන විදිහට දහම් දෙසුවා. දේශනාව අවසන් වෙනකොට අර මිත්‍යා දෘෂ්ටික දිව්‍යාංගනාව උතුම් සෝවාන් ඵලයටපත් වුණා. එතකොට බලන්න ওই සිදුවීම් වලින් අපිට පේනවා ධර්මයේ පිහිටපු කෙනා මොනතරම්නම් ඍජුයිද. දැන් අර වගේ දෙවි කෙනෙක් පෙනී ඉඳලා කිව්වනම් නිකන් දිව්‍ය ස්වරූපයෙන් ඇවිල්ලා කාමරේ පෙනී හිටියානම් සාමාන්‍ය කෙනෙකුට අනේ දිව්‍යාංගනාව කියලා 17 වැඳගෙන වනින්නේ නැද්ද? දේවාලෙකුත් ගහ ගන්නවා එහෙනම්. එතකොට බලන්න බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ කොච්චරනම් ඍජුයිද? ධර්මයට විරුද්ධ දෙයක් තාතිහාරයක් පාලා කිව්වත් දෙවි කෙනෙක් පෙනී ඉඳලා කිව්වත් දැනලා පන්නවා මගේ හතර සීමාවක් ඉන්නතු යනවා යන්න කියලා මෙතන. ඔබ ඔය කියන දේ ධර්මයට විරුද්ධයි වහාම මෙතනින් යනවා යන්න කියලා පන්නවා. අන්න බලන්න ධර්මයේ පිහිටන කෙනා ඍජු ප්‍රතිපත්තියක් තියෙන කෙනාගේ ස්වභාවය. අන්නේ නිසා අනාථපිණ්ඩික සිටුතුමාගේ ජීවිතේ බුද්ධ ප්‍රමුඛ සංඝයාට පුදුම විදියට දන් පින්කම් කරමින් අප උපස්ථාන කරපු කෙනෙක්. මේ සිටුතුමා මරණාසන්න වෙච්ච වෙලාවේ සිටුතුමාගේ පවුලේ දරුවෝ පවා මාර්ගඵල ලැබුවා.
සිටුතුමාට පුතෙක් හිටියා, එක්කෙනෙක් හිටියා අමුතුම ජාතිය පුතෙක් කාල කියලා. බුදුරජාණන් වහන්සේ සිටු මැදුරට වඩිනකොට මෙය පිළිගන්නේ මාරු. ඒත් අහ දිව්‍යාංගනාවගේ ජාතිය. බණ අහන්න කැමති නැහැ. කිසිම පින්කමකට එන්නේ නැහැ. මම ඇරලා යනවා. සිටුතුමා කල්පනා කරා මේකට මොකක් හරි උපක්‍රමයක් යොදන්න. කල්පනා කළ දවසක් කියනවා 15ක පොය දවසක පුතේ අද 15ක පොය දවස්. බොහෝ දිනෙක සිල් ගන්න දවස. අෂ්ටාංග උපෝසත සීලය සමාදන් වෙනවා. පුතාට පුළුවන් නම් උපෝසතේ සමාදන් වෙන්න කිව්ව අද දවසේ කහවණු 100ක් දෙනවා කිව්වා. උපෝසතේ නෙමෙයි ආස සල්ලි වලට. තරුණ කාලේ පුතා කල්පනා කරා කහවණු 100ක් කියන්නේ ලොකු ගාණක්. ඒ වෙලාවේ මං ගිහින් සිල් අරගෙන එන්නම් කිව්වා. ගිහිල්ලා ඉතින් එදා බොහොම උපාසකෙක් වගේ වඳගෙන ධම්සභා මණ්ඩපයට ගියා. ජේතවනාරාමයට ගිහිල්ලා පළවෙනි දවසේ පෙරේ අයිනක් අල්ලලා හුද්දටම නිදාගත්තා. නිදාගෙන හවස ආවා. ඉතින් සිල් අරගෙන ආවට පස්සේ කහවණු 100ම අතට හම්බුණා. දැන් පුදුම සතුටක්. කහවණු 100ක් අතට ආවා. එතකොට අපිට පේනවා සිටුතුමා කොච්චර කෝටිපතියෙක් වුණත් තමන්ගේ එකම පුතාටවත් අනවශ්‍ය විදිහට මුදල් පරිහරණය කරන්න දීලා නැහැ. ඒ නිසා තමයි අර විදිහට සිල් ගන්නහයි මුදලක් දෙන්නම් කියලා යවන මට්ටමටපත් කරගත්තා. ඊළඟට පොයේ දවසේ කිව්වා පුතේ දැන් ගිය පාර කහවණු 100ක් දුන්නා. මේ වතාවේ කහවණු 1000ක් දෙනවා කියලා. හැබැයි සිල් විතරක් අරගෙන හරියන්නේ නැහැ. ගිහිල්ලා සිල් අරගෙන මේ පාර මට බණපදයක් මතක තියාගෙන ඇවිල්ලා බුදුරජාණන් වහන්සේ දේශනා කරන දහම් කොටසක් මතක තියාගෙන ඇවිල්ලා මට කියන්න කිව්වා. පුළුවන් කිව්වා. හිතේ මේ පොඩි කොටසක් නේ ඕක මම මතක තියාගෙන ඇවිල්ලා කියන්නම් කියලා සතුටින් ගියා. බුදුරජාණන් වහන්සේ ඈතදීම උදේ එනකොටම දැක්කයින සිතුවිල්ල අදිෂ්ඨානයක් කරා මේ ජේත කුමාරයාට ධර්මයේ වැටහේවා හැබැයි එක බණපදයක්වත් මතක නොසිතාවා කියලා අදිෂ්ඨානයක් කරා. දැන් ඇවිල්ලා පිටිපස්සේ නිදාගෙන හරියන්නේ නැහැ වැඩේට. ඇවිල්ලා ඉස්සරහින්ම වාඩි වුණා. වාඩි වෙලා දැන් උත්සාහ කරන්නේ බුදුරජාණන් වහන්සේ කියන බණපද එකින් එක මතක තියාගන්න හිතාගෙන හොඳේ අවධානයෙන් අහගෙන ඉන්න. හොඳට දේශනාවට හිත යොමු කරගෙන අහගෙන ඉන්නකොට අර්ථය වැටහෙනවා. ඒ අර්ථ විමසන්න මේක කටපාඩම් කරගන්න හිතාගෙන විමසනවා. විමසනකොට අර්ථය වැටහෙනවා. හැබැයි කියපු කොටස අමතක වෙනවා. දේශනාව අවසන් වෙනකොට මේ කාල කියන සිටු පුත්‍රයා සෝවාන් ඵලයටපත් වුණා. සෝවාන් වුණාට පස්සේ වන්දනාමාන කරලා ඉදා හවස ගෙදරට ගියා. ඉතින් සිටුවරයව පුතේ මෙන්න කහවණු 1000 තියෙනවා. අර බණපදේ මතකද ඇහුවා. මට සල්ලි එපා කිව්වා. කියනකොටම සිටුවරයා දැනගත්ත ආයෙම වැඩේ හරි තමයි කියලා. කිව්වා මම හෙට දවසේ බුද්ධත් ප්‍රමුඛ සංඝයාටම දානෙට ආරාධනා කළයි තාත්තේ ආවේ කියලා ඉවරලා දැන් පහවදා වෙනද මගහැරලා යන පුතා මෙන්න දානශාලාවේ වැඩ කරනවා ඔක්කොම කරනවා බුද්ධත් ප්‍රමුඛ සංඝයා වැඩිනකොට පාදෝණී කරනවා දන් බෙදනවා මේ කටයුතු ඔක්කොම කරලා එදා බුද්ධානුමෝදනා දේශනාව ඉස්සරහින් වාඩි වුණා බුදුරජාණන් වහන්සේගෙන් සිටුවරේ අහනවා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ පුතාගෙන දැන් වෙනසක් තියෙනවයි කිව්වා. බුදුරජාණන් වහන්සේ වදාලා වෙනසක් ඇති වෙලා තමයි තුනුරුවන් ගැන අචල සද්ධාවෙන් යුක්ත ආර්යකාන්ත සීලේ පිහිටි කෙනෙක් බවට පත් වුණා කියලා කියන උතුම් සෝවාන් ඵලයටපත් වෙලා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරමින් එදා දහම් දෙසුවා. එතකොට අපිට පේනවා මේ සිටු මැදුරේ ඒ පවුලේ හිටපු දරුවෝ පවා බොහෝ දෙනෙක් ධර්ම අවබෝධයට යොමුන සේවක සේවිකාවුනත් එහෙම. එක සිදුවීමක් තියෙන අනාථපිණ්ඩික සිටුතුමාගේ සේවිකාවක්. ගෙදර වැඩකාරී. උදේ පාන්දර යනවා අචිරවතී ගඟට වතුර අරන් එන්න යනවා. යනකොට මෙන්න මිත්‍යා දෘෂ්ටික බමුණේ උදේ පාන්දර වතුරේ බහැලා වතුරට වඳිනවා නැකිටිනවා. ආයි වතුරට වඳිනවා ගිලෙනවා. උඩ පේනවා වඳිනවා. බලාගෙන හිටියා. ඇහුවා මේ උදේ පාන්දර මේ සීතලේ ඔය සීතල වතුරේ බහැලා මොනවද ඒ කරන්නේ කියලා. එතකොට කියනවා ඇයි කෙල්ලේ පේන්නේ නැද්ද මම මේ පව් හොදනවා කියනවා. එතකොට hina වෙලා කියනවා ගත් කටටම කියා හිටියා තින් දවසට 3 පාරක් ඔහොම බහැලා පව් හොදනකොට පව් හේදෙනවා නම්
මේ වතුර ඇතුලේ ඉන්න මාළු ආදී සත්තුන් පව ඔක්කොම හේදිලා ඇති නේද කියෝ. කියපු ගමන් නුවණ පහළ වුණා, සැලින් ගොඩට ආවා. ඇවිල්ලා කිව්වා ඔබ මගේ කල්යාණ මිත්‍රයෙක් කියලා. කොහොමද හොය නුවණ පහළ වුනේ? මෙච්චර කාලයකට මට වැටහෙන්නේ නැති දෙයක් දැන් වැටුණා. කොහොමද නුවණ පහළ වුනේ? එතකොට අර සේවිකාව වාජනේ පැත්තක තියලා හැරිලා වැඳගත්ත ජීවිතවනාරාම දිහාට හැරිලා වැඳගෙන බුදු ගුණ කියලා කියනවා. අන්න අර දිශාවේ ඉන්නවා කියලා ජීවිතවනාරාමේ නුවණ ප්‍රඥාව පහළ කරලා දෙන බුදුරජාණන් වහන්සේ. උන්වහන්සේ නිසායි මේ නුවණ පහළ වුනේ. ඒ වෙලාවේ අර බමුණයි හේම ගොඩට ඇවිල්ලා ගිහිල්ලා බණහලා පැවිදි වුණා. රහත් වුණා අන්තිමට. එතකොට බලන්න මේ වගේ අනාථ පින්ඩික සිටු මැදුරු හිටපු සේවිකාව පවා ධර්මයේ පිහිටපු අය බවට පත් වුණා. ඒ නිසා අනාථ පින්ඩික සිටුතුමාගේ අන්තිම මොහොත ගැන ධර්මයේ තියෙන අනාථ පින්ඩික සිටුතුමා මරණාසන්න වෙච්ච වෙලාවේ ඉක්මනට සේවකයෙකුට කතා කරලා කියනවා අනේ ඔබ ඉක්මනට යන්න කිව්ව ජීවිතවණේට. ගිහිලා ඉස්සල්ලාම බුදුරජාණන් වහන්සේට වඳින්න කිව්වා. වැඳලා කියන්න කිව්වා අනාථ පින්ඩික සිටුතුමාට බොහොම අමාරුයි බොහොම අසාධ්‍යයි කියලා කාරණේ දැනුම් දෙන්න. හැබැයි බුදුරජාණන් වහන්සේට වඩින්න කියන්න ඕනේ නැහැ කිව්වා. උන්වහන්සේ විහිසවන්න කැමති වුණේ යන්න කියලා ඊළඟට සාරිපුත්ත හාමුදුරන්ගේ කුටියට. ගිහිල්ලා සාරිපුත්ත හාමුදුරන්ට වැඳලා කියලා අනේ සාරිපුත්තයන් වහන්සේට මාව බලන්න ඉන්න කියලා පණිවිඩය කියන්න කිව්වා. බුදුරජාණන් වහන්සේ විහිසවන්න කැමති වුණේ නැහැ. ඉතින් මේ සේවකයා ගිහිල්ලා වන්දනා කළ බුදුරජාණන් වහන්සේටත් වැඳලා පණිවිඩය කියලා සාරිපුත්ත හාමුදුරන්ට වන්දනා කළ පණිවිඩය කියා හිටියා. එදා හවස පින්දපාත ගිහිල්ලා ආනන්ද හාමුදුරුවෝ සාරිපුත්ත හාමුදුරුවෝ සිටු මැදුරට එනකොට සිටුවාට හොඳටම අසාධ්‍යයි. ඒ වෙලාවේ සිටුතුමාගේ ඇඳ ළඟම වාඩි වෙලා ඉඳගෙන සාරිපුත්ත මහරහතන් වහන්සේ නමකගේ විඥානයක් පිහිටන ආකාරය ගැන බොහෝම ගැඹුරු දේශනාවක් අනාථ පින්ඩික සිටුතුමාට දේශනා කරා. ඒක මජ්ක්‍ධිම නිකායේ තියෙන අනාථ පින්ඩිකෝවාද සූත්‍රය කියලා. ඒ බණ අහගෙන ඉන්නකොට සිටුතුමාගේ ඇස් වලින් කඳුළු වැగిරෙනවා. යඳගෙන කඳුළු වැగిරෙනකොට දේශනාව අවසන් වෙලා ආනන්ද හාමුදුරුවෝ අහනවා සිටුතුමනි මොකද අතහැර ගන්න බැයිද කියලා. මේ සැප සම්පත් අතහැර ගන්න බැරුව අරමුණේම ඇලෙනව නේද කියලා. එතකොට අනාථ පින්ඩික සිටුතුමා කියන අනේ ස්වාමීනි මේ අතහැර ගන්න බැරුව කඳුළු වෙනව නෙමෙයි කියෝ. අරමුණේ ගැලෙනව නෙමෙයි කියෝ. මම මෙපමණ කාලයක් බුද්ධ ප්‍රමුඛ සංඝයා අසුරු කරාට මට මේ තරම් ගාම්භීර ධර්මයක් වැඩි අහන්න ලැබිලා නැහැ කියෝ. එතකොට සාරිපුත්ත හාමුදුරුවෝ කියනවා සිටුතුමනි මේ කරපු දේශනාව වගේ ගැඹුරු දේශනාවන් අපි වැඩිපුර ගිහි අයට කරන්නේ නැහැ කියෝ. කෙලින්ම නිවනට උපකාර වෙන එවැනි ගැඹීර දේශනා පැවිදි වෙච්ච ස්වාමින් වහන්සේලාට තමයි කියලා වැඩිපුර කරන්නේ. එතකොට අනාථ පින්නික සිටුතුමා වැඳගෙන අන්තිම ඉල්ලීම බලන්න සිටුතුමාගේ අවසන් ඉල්ලීම මැරෙන්න පෙර සිටුතුමා කියන අනේ ස්වාමීනි එහෙම කරන්න එපා කියෝ. මේ ගිහි ජීවිතේ ගත කරන අය අතරත් ඉන්නවා කෙලෙස් අඩු අය. ඒ නිසා අපට ගිහි ජීවිත ගත කරන අයටත් මේ වගේ ගැඹීර දේශනා කරන සීක්වා කියලා ඉල්ලීමක් කරා. සාරිපුත්ත හාමුදුරුවෝ ආරාධනා ඉල්ලීම පිළිගත්තා. ඒ වෙලේ සාරිපුත්ත හාමුදුරුවෝ අවවාද අනුශාසනා කළ සිටු මැදුරින් එළියට බහලා ටික දුරක් යනකොටම හේම හුස්ම ටික ගියා. දිව්‍ය ලෝකේ ඉපදුනා අනාථ පින්ඩික දෙවියන් හැටියට දෙව්ලොව නිින්දෙන් පිබිදියා වගේ දිව්‍ය ලෝක පහළ වුණා. දැන් එදා දවසේ ජේතවනාරාමේ ධම්සභා මණ්ඩපේ රැස් වෙච්ච හැමෝම දැන් සිටුතුමාගේ ගුණ කියනවා. භික්ෂුන් වහන්සේලාට බොහෝම දුක්ඛදායක දවසක්. මහරහතන් වහන්සේලා ඉතින් අනිත්‍ය සිහි කරගෙන ලෝක ධර්මතාවය මෙනෙහි කරාට කෙලෙස් සහිත අය බොහෝ දෙනෙක් අනාථ පින්ඩික සිටුතුමා තමන්ගේ ප්‍රධාන ජේතවනාරාමයේ හිටපු ප්‍රධානම දායක සංඝයාට බොහොම හිතයිසී කෙනාගේ මේ මරණයට පත්වීම ගැන බොහොම දුකසේ කතා කරා. එදා බුදුරජාණන් වහන්සේ අනාථ පින්ඩික සිටුතුමාගේම ගුණ ගැන ධර්ම දේශනා කරලා ගන්ධ කුටියට ගිහිල්ලා ටික වේලාවක් යනකොට පාත්‍රි 10ක් 12ක් කියන පැය දෙක වෙන් කරලා තියෙන දෙවියන් වෙනුවෙන් මුළු ජේතවනාරාමයේ බබළුවාගෙන මහ විශාල දිව්‍ය ආලෝකයක් බුදුරජාණන් වහන්සේගේ ගන්ධ කුටියට ඇතුල් වෙලා ආලෝකයේ තුලින් දෙවි කෙනෙක් නිර්මාණය වෙලා වැඳගත්තා. වැඳගෙන ගාථා කීපයක් කියලා අතුරුදහන් වුණා.
ඒ ගාථා අතර පළවෙනි ගාථාවෙන් කියනවා ඉදං හිතං ජේතවනං ඉසි සංගනි සේවිතං ආයුත්තං ධම්ම රාජේන ප්‍රීති සංජනනම් මම. ධර්ම රාජානන් වහන්සේ මේ සංඝ විසින් වහන්සේලා පිරිවරාගත් ධර්ම රාජානන් වහන්සේ ජේතවනාරාමේ වැඩ ඉන්නවා දකින්නකොට මගේ සිත ප්‍රීතියෙන් කුල්මත් වෙලා යනවා කිය. ඒ තමයි පළවෙනි ගාථාව. දෙවෙනි ගාථාවෙන් කියනවා කෙනෙක් උපන් කුලය නිසා පිරිසිදු භාවයටපත් වෙන්නේ නැහැ. බලය නිසා, ධනෙ නිසා, කුලය නිසා පිරිසිදු භාවයටපත් වෙන්නේ නැහැ. කෙනෙක් පිරිසිදු භාවයටපත් වෙන්නේ සීලෙන්, සමාධියෙන්, ප්‍රඥාවෙන්, ගුණයෙන් තමයි කෙනෙක් පිරිසිදු භාවයටපත් වෙන්නේ කියලා දෙවෙනි ගාථාවෙන් වන්දනා කරා. තුන්වෙනි ගාථාවෙන් කියනවා යම් කිසි කෙනෙක් ප්‍රඥාව ඇති කරගන්න ඕන නම් යෝනිසෝ මනසිකාරේමයි කියලා යෙදෙන්නට ඕන. හතරවෙනි ගාථාව කියන්නේ සාරිපුත්තෝච පඤ්ඤාය සීලේන උපසමේනච යෝතිපාරගතෝ බික්ඛු ඒසාව පරමෝසියා කියලා හතරවෙනි ගාථාව කියලා එහෙම අතුරු දහම් වෙන මොකුත් කියවේ නැහැ. හතරවෙනි ගාථාවෙන් කියන්නේ සංසාරයෙන් ඈතරට වැඩි මහරහතන් වහන්සේලා අතරින් සාරිපුත්ත මහරහතන් වහන්සේම අග්‍රයි කියලා අතුරු දහම් වුණා. ඔච්චරයි කිව්වේ. දැන් පසුවදා උදේ පාන්දරම භික්ෂුන් වහන්සේලා ධම්සභා මණ්ඩපයට රැස් කළා. බුදුරජාණන් වහන්සේ කියන මහණෙනි ඊයේ රාත්‍රී මෙන්න මේ වගේ දෙවි කෙනෙක් තථාගතයන් වහන්සේගේ ගන්ධ කුටියට ඇවිල්ලා මෙන්න මේ ගාථා හතර කිව්වා කියලා ගාථා හතරේ තේරුම කියනකොටම ඉස්සරහා හිටපු ආනන්ද හාමුදුරුවෝ වැඳගෙන නැගිට්ටා. නැගිටලා කියනවා ස්වාමීනි මට අවසරයි ඔය නම් එකත් එකටම අනාථ පිණ්ඩික දෙවියන්ම තමයි කියේ. බුදුරජාණන් වහන්සේ ආනවා ආනන්ද කොහොමද ඔබ ඒ අනාථ පිණ්ඩික දෙවියන්මයි කියලා ඉලක්කෙටම ඔබ හිතන්නේ කොහොමද කියලා අහුවා. බුදුරජාණන් වහන්සේට ආනන්ද හාමුදුරුවෝ කියනවා ස්වාමීනි තථාගත බුදුරජාණන් වහන්සේ ළඟට භික්ෂුන් වහන්සේලා අතරින් සාරිපුත්තයන් වහන්සේ ගැන අප්‍රමාණ පැහැදීමෙන් තමයි කිය අනාථ පිණ්ඩික සිටුතුමා ජීවත් වුනේ. ඒ නිසා තමයි කිය හතරවෙනි ගාථාවෙන් සංසාරයෙන් ඈතරට වැඩි මහරහතන් වහන්සේලා අතරින් සාරිපුත්තයන් වහන්සේ අග්‍රයි කියලා ඒ ගුණයක් කියලා අතුරු දහම් උනේ. ඒ තිබ්බ ගෞරවයේ දිසාම තමයි කිය. බුදුරජාණන් වහන්සේ වදාලා ආනන්ද ඉලක්කයට හිතුව හරියට හරි කියෝ. ඊයේ රාත්‍රී තථාගතයන් වහන්සේ ඉදිරියේ තෙනී ඉඳලා ගාථා හතරකින් වන්දනා කළ අතුරු දහම් උනේ වෙන කවුරුත් නෙමෙයි අනාථ පිණ්ඩික දිව්‍ය පුත්‍රයාම තමයි කියෝ. එතකොට අදටත් දිව්‍ය ලෝකෙ වැඩ ඉන්නවා ඇති. ඒ නිසා අපිට පේනවා මේ බුද්ධ ශාසනය තුල ශ්‍රාවක ශ්‍රාවිකාවන් මොනතරම්නම් ඍජු ප්‍රතිපත්තියක පිහිටියද මොනතරම්නම් සීලාදී ගුණධර්ම දියුණු කරගත්තයිද මොනතරම්නම් ධර්මයේ ශාසනය වෙනුවෙන් කැපකිරීම කරගෙන පින් දහම් දැස් කරගෙන සුගතිගාමී වෙච්ච අයද. ඒ නිසා මේ ශ්‍රාවකයන්ගේ ජීවිත ආදර්ශයට අරගෙන අපේ ජීවිතවලත් අපි සීලාදී ගුණධර්ම දියුණු කරගෙන මමත් මේ ලැබිච්ච මනුස්ස ජීවිතයේ තුල උතුම් වූ ධර්මයෙන් අවබෝධ කරගන්න මහන්සි ගන්නවා කියන අදිස්ථාන හැමදිනාගේම ජීවිතවල ඇති කරගන්න. ඉතින් එහෙමනම් පින්වතුනි අද මේ ධර්ම දේශනාවෙන් ධර්මානුශාසනාවෙන් අපි රැස් කරගත්ත සියලුම පුණ්‍ය ධර්මයන් පින් කැමැති සියලු දෙවියන්ට අනුමෝදන් කරමු. දෙවියෝ මේ පින් දැක බලා අනුමෝදන් වෙත්වා. දෙවියන්ගේ දිව්‍ය ආශිර්වාද වර්ධනය කරගෙන සියලු දෙවියෝ වහවහ සසර දුකින් අත මිදේවා කියලා සාදු කියලා දෙවියන්